හායි යාළුවනේ කොහොමද ඔයාලට ඔන්න අද මම හදන්න යන්නේ ක්‍රීම් ටෙස්ට් එක. මුලින්ම වතුර භාජනයක් ලිපේ තියාගෙන ඒකට මෙන්න මේ විදිහට බටර් තේ හැන්දක් දුණු තේ හැඳි භාගයක් දාගෙන හොඳට කලවම් කරගෙන රත් කරගමු. අපේ වතුර එක රත් වෙනකන් වීලුණු පිටි භාගයක් සුදු ලුණු බික් 3ක් වගේ මෙන්න මේ විදිහට හීනියට කපා ගන්න. අපි කලින් ලිපේ තිබ්බ වතුර එක නටද්දී ඒකට අපි අපේ පැස්ටා ටික මේ විදිහට බයකොටු කරගන්න. බාගෙට වගේ තැම්බීගෙන එද්දී අපි අපේ පැස්ටා ටික බා ගන්න ඕනේ. පෑන් එකක් අරගෙන අපි ඒකට බටර් තේ හැඳි 3ක් වගේ දාගෙන ඒක අපි ටිකක් රත් කරගමු. බටර් ටික රත් වුණාම ඒකට අපි කලින් හීනයට කපාගත්ත සුදු ලුණු ටික මෙන්න මේ විදිහට දාගන්න. සුදුලුණු ලුණු ටික රන්වන් පාටට බැදීගෙන එද්දී අපි ඒකට පාන් පිටි තේ හැඳි 3ක් දාගෙන ඒකත් හොඳට කලවම් කරගමු. ඊට පස්සේ ඒකට අපි ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක් වගේ අරගෙන චුට්ට එකතු කරන ගමන් හොඳට කලවම් කරගන්න. හොඳට කලවම් වුණාට පස්සේ ඒකට අපි ලුණු ගම්බෙරිස් ටිකක් එකතු කරගමු. ඊට පස්සේ අපි චීස් ටිකකුත් එකතු කරගෙන හොඳට කලවම් කරගමු.
මතක තියාගන්න මම අද මේකට ගත්තේ චීස් එක කෑල්ලක්. චීස් ටික හොඳට කලවම් වුණාට පස්සේ කලින් අපි තඹගත්ත පැස්ටා ටික එකතු කරගෙන ඒකත් එක්ක හොඳට කලවම් කරගන්න. දැන් ඔයාලා කාලා රස බලන්න. මතක ඇතුව මාව subscribe කරලා bell icon එකත් click කරගෙනම යන්න.